ශ්‍රී ලංකා යුද හමුදාවට බැඳුණු ජනක රිටිගහපොළ ශ්‍රී ලංකා යුද හමුදාවේ පාබල් රජුමේන්තු අතර විශිෂ්ටයන් හැටියට සැලකුණු ලබන ගජබා රජුමේන්තුවට ඇතුළත් වෙලා මමත් ආරක්ෂක ලේකම්තුමත් හමුදාපතිතුමත් ජෙනරල් ලල්ලි සෙනි ප්‍රවීණයන් නියෝජනය කරන රජුමේන්තුවට ඇතුළත් වූ ආකාරයත් එහිදී ඔහු යුද හමුදාව තුළ වෙඩි තැබූ ආරම්භ කරපු ආකාරයක් කරා අපගේ මතකය මේ අවස්ථාවේදී දිව යනවා. ඔහු මෙහි දැන්වූ පරිදි මෙන්ම ගජබාර ජයන්තුවේ පමණක් නොව ඉන් අනතුරුව ක්‍රීඩාව සහ දක්ෂතාවේ මතම ශ්‍රී ලංකාවේ විශිෂ්ටයන් අතර සැලකෙන හමුදාවේ කමාන්ඩෝ රජුමේන්තුවට ඇතුළත් වෙලා ඉන් අනතුරුව යුද හමුදාව තුළ මෙම වෙඩි තැබීමේ ක්‍රියාවලියේ විශිෂ්ටයකු බවට පත්වනු ලැබුවා. ඔහු එපමණක් නොවෙයි විශේෂයෙන්ම ඔහු අපගේ රට තුළ පමණක් නොවේ ජාත්‍යන්තරයේ ජයගන්න අවස්ථාවලදී කමාන්ඩ රජමේන්තුවේ අනනිල්ධාරිවරු වශයෙන් කටයුතු කරන අවස්ථාවේදීත් ඔහු මෙම යුද හමුදාවට දක්ෂ වෙඩිකරුවන් බිහි කිරීමටත් ස්නයිපර් වෙඩිකරුවන් බිහි කිරීමටත් ඔහු විසින් ක්‍රියා කරනු ලැබුවා උපදේශකයෙකු වශයෙන්.